ඔයාට තේරුණානේ? ඔව්, thank you. අම්මේ තාත්තේ ඒක මට හම්බුණා. අත්තික ගෝල්ඩන් ටිකට් එක මගේ. ඒක හම්බුණා. මෙන්න. හයියෙන් කියවන්න. බලමු මොනවද ලියලා තියෙන්නේ කියලා. ඔබට සුබ පැතුම්. මෙම ගෝල්ඩන් ටිකට් හිමිකරුට සුබ පැතුම් ගෙනෙන මා විලි වොන්කා. ඔබට මගේ මිත්‍රත්වයේ දෑත් දිගු කර ඉතාමත් ප්‍රීතියෙන් ආරාධනා කරනවා. මගේ විශේෂ අමුත්තෙකු ලෙස ෆැක්ටරි.